සාදරයෙන් අදත් පිළිගන්නවා ලර්න් ටිචින් ඇසි වෙතට. ඉතින් අද කතා කරන්න යන්නේ Windows 11 Lite version එක ගැන. ඇතරම උදාහරණ වශයෙන් Lite version වල ඇප් ගත්තොත් Facebook වලට, Messengers වලට, ඒ වගේම සමහර VPN ඇප් වලට Lite versions තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් දැන්ටත් Windows 11 ඔරිජිනල් නිකුත් වෙලා තියෙන කාලෙ වෙද්දි ගොඩක් අය Windows 11 දාගන්න try කරාට සමහරට දාගන්න බැරුණා. ඒ අය සමහරට Windows 7 හෝ Windows 10 එහෙමම තියාගත්තා. නමුත් සමහර අයගේ PC වල දැන්ටමත් ගොඩක්ම තියෙන්නේ Windows 11. Windows විශේෂ අතරින් 25% වගේ තමයි තාමත් Windows 10 පාවිච්චි කරන්නේ. සමහර ප්‍රතිශතයක් තියෙනවා 15% වගේ ප්‍රතිශතයක්. ඒක Windows 7 කට්ටිය තමයි පාවිච්චි කරන්නේ. එතනින් එහාට කට්ටිය එහෙම ලෝකෝට පාවිච්චි කරන්නේ නැහැ. තාමත් 100ක් වගේ ප්‍රතිශතයක් තියෙනවා Windows XP පාවිච්චි කරන. මම හිතන්නේ පරණම PC වගේ වෙන්න ඇති. ඉතින් Windows 11 ඔරිජිනලි Microsoft සමාගම නිකුත් කරත් මේ Windows 11 Lite version එක ගැන අපිට ආරංචියක් ආවා. මොකක්ද මේ Windows 11 Lite version කියන්නේ? ගොඩක් Lite version වල app අපි දැකලා තියෙනවා. ඒවයි ඔරිජිනල් app එකේ තියෙන features වලට වඩා features අඩු වෙලා තමයි මේ Lite version වල එන්නේ. Windows 11 Lite version එකත් මේ වගේද? අපි කතා කරමු කොහොමද මේ Windows 11 Lite version එක කියලා. හරි Windows 11 Lite version එක ගැන පොඩ්ඩක් කතා කරමුකෝ. Windows 11 වල තියෙන main feature එක තමයි Android apps එහෙම නැත්නම් APKs run කිරීමේ හැකියාව. ඉතින් මේ Windows 11 Lite version එක තුල මේක තියෙනවද? ඇතරම මේක කරන්න බෑ. මොකද දැන් මට වුණා හිතෙන්නේ අනියෝ මේ Windows 11 Lite version එක හරියන්නේ නැහැ. මොකද main feature එක වෙලා තියෙන්නේ ඉතින් Windows 11 තුල අපිට APKs run කරන්න පුළුවන් වෙච්ච හැකියාව. නමුත් දැන් මේක නැහැ කියන්නේ කොහොමත් Windows 11 Lite version එක වැදගත් වෙන්නේ නැහැ. අපි දන්නවා phone OS එකක් එහෙම නැත්නම් BlackBerry OS ඒ වගේ ඒවට කැමති OS එකක් download කරලා Prime OS ඒකට Android immediate එකක් හරි download කරලා වැඩි කරන්න පුළුවන් වල Android APKs. නමුත් Windows එක තුල මේ වැඩේ කරගන්න අමාරුයිනේ. ඉතින් ඒකේ තමයි Microsoft සමගම විසින් මේ විදිහේ සුපිරිම ක්‍රමයක් අපිට හොයලා දුන්නේ Windows 11 එකට. TikTok, Facebook, YouTube ඔය වගේ Android එකේ run කරන්න පුළුවන් ඕනම දේවල් ටිකක් run කරන්න පුළුවන්. ඉතින් Windows 11 Lite එක තුල මේ versions නැති නිසා ගොඩක් අය Windows 11 Lite version එකට ඉතින් ලොකුවට කැමැත්තක් දැක්ුවේ නැහැ. ඉතින් කීප දෙනෙක් දැන් දැනගෙන හිටියත් Windows 11 Lite version එක තියෙනවා කියලා සමහර අය දන්නේ නැහැ. ඔරිජිනල් වෙබ්සයිට් එක තුල මේ Windows 11 run දාලා තිබ්බත් රිලීස් කරලා තිබ්බත් මේක ඇත්තටම ඔරිජිනල් Microsoft සමාගම විසින් නිකුත් කරපු එකක් නෙමෙයි. මේක තියෙන තීම් එක ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් වගේ දේවල් ස්ටාර්ට් මෙනු එක ඒවා වෙනත් කවුරු හෝ කෙනෙක් විසින් මේ Windows 11 එක එඩිටින් කරලා එඩිෂන් එකක් අරගෙන හදලා කරලා දාලා දෙනවා තමයි. සමහරවිට මේ Windows 11 ඩවුන්ලෝඩ් කරලා රන් කරද්දී ඊට පස්සේ මම කියන්නේ සෙටප් කරද්දී ඒකේ නමයි පාස්වර්ඩ් එකයි ආපහු වෙනස් කරන්නත් බෑ. සමහර අවස්ථාවලදී තව account හදන්නත් බෑ. ඒ තරම් යම් ප්‍රශ්න තියෙනවා. ඉතින් මට තියාගන්න පාස්වර්ඩ් එක දානවා නම් පාස්වර්ඩ් එක මතක හිටින පාස්වර්ඩ් දාන්න. නැත්නම් පාස්වර්ඩ් එක නොදානවට යන්න බෑ ඉස්සරහට. පාස්වර්ඩ් එකක් එන්ටර් කරන්නම කියනවා. ඉතින් තව දෙයක් තමයි මේ Windows 11 Lite තුල යම් ගේමින් වගේ වැඩ කටයුතු කරනවා නම් අනිවාර්යෙන්ම ඔයා ඩවුන්ලෝඩ් කරන්න බැරි හැකියාවන් සමහරට වැටෙනවා. තමයි රන් කරන්න බෑ. ඉතින් ඒවට සමහරට තියෙනවා DLL files. ඒවා වල පුළුවන් Google එකෙන් ඩවුන්ලෝඩ් කරලා රන් කරලා ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් දැන් ඔයාලට තේරෙනවනේ මේක ඔරිජිනල් Microsoft සමාගම විසින් නිකුත් කරලා නෙමෙයි මේක තියෙන්නේ. යම් පුද්ගලයන් මේක එඩිට් කරලා අරගත්ත ඒවා තමයි. ඉතින් Windows 11 නිකුත් කරලා සති දෙක තුනක් ඇතුළත මේ Lite versions ආවා. ඒත් සමහර අය තාමත් දන්නේ මේ Lite version එකක් තියෙනවා කියලා. ඉතින් GB 4කවත් RAM එකක් අපිට ඕනේ මේක run කරන්න. නමුත් ඔයා දන්නවද Windows 11 Lite version එක run කරන්න යන්නේ MB 256ක RAM එකක් විතරයි අවශ්‍ය කරන්නේ. ඉතින් ඒකෙන් මේ හිතනවානේ කොයිතරම් Lite ද කියලා මේක. නමුත් ඉතින් මේක safety පැත්තෙන් ගත්තොත් නම් පොඩ්ඩක් අවුල් සහගතයි. මොකද සාමාන්‍යයෙන් නිකුත් කරලා දෙන කියන්නේ මේනේ. මේකේ අපිට හොයාගන්න පුළුවන් නිකුත් කරලා තියෙන features මොනවද නැති features මොනවද තියෙන features මොනවද කියලා. ඉතින් ඒ සම්බන්ධ තමයි ඉතින් ගොඩක් දෙනෙක් දැන් කතා වෙන්නේ Windows 11 Lite version එකේ තියෙන ප්‍රශ්න සහ features ගැන කතා කරේ. ඉතින්
ලොකු ෆියුචර් එකක් නැහැ. ඉතින් Windows 11 වල තියෙන start menu එක, එතකොට task bar එක, ඒ වගේම background එහෙම තමයි. තව icon එහෙම තියෙනවා සමහරට අපි animation icon තියවනේ Windows 11 තුල. ඉතින් Windows 11 තුල ඇත්තටම animation icon තියෙනවා. ඒත් මේ Lite version එක තුල animation icon නැහැ. ඉතින් එක එක size වලින් නාව download කරගන්න හැකියාව දීලා තියෙනවා Google වල. Google එකේ search කරලා බලා ගන්න පුළුවන් ගොඩක් ඒවා තියෙනවා. ඉතින් සාමාන්‍ය විදිහට Windows 11 download කරගන්න එක ගොඩක් safety මොකද මේක ආයතනය නෙමෙයි නිකුත් කරලා තියෙන නිසා. ඉතින් දැන් ඔයාලට තේරෙනවානේ Windows 11 කොයිතරම් හොද්ද කියලා. ඉතින් Windows 11 Lite version එක ඔයාලට වගේ education පැත්තකට පොඩි useful එකට විතරක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් සරලයිනේ මම කිව්ව දේ ඔයාලට තේරෙන්නේ නැහැ. ඉතින් Windows 11 download කරගන්නවා නම් අනිවාර්යෙන් Windows 11 විතරක් original එක download කරගන්න. මොකද Windows 11 Lite version download කරන්න යන්න එපා. ඒක හින්දා ඔයාලට සාමාන්‍ය Windows 11 Lite version එක use කරනවා නම් ඔයාගේ පෞද්ගලික දේවල්, එහෙම ෆොටෝස් වගේ දේවල් දාගන්න තියාගන්න එපා. මොකද මේ OS එක ක්‍රියේට් කරපු කෙනාට පුළුවන් මේක පුද්ගලයා පාවිච්චි කරන එකේ තියෙන තොරතුරු මොනවද ඒවා එයාට හැක් නොකරම බලන්න පුළුවන්. ඉතින් තේරෙනවනේ. ඔයාගේ සාමාන්‍ය এডুকেෂන් පැත්තට විතරක් මේක use කරන්න පුළුවන්. සමහරට Chrome browser එක වුණත් වැඩ කරන්නේ නැහැ මේ තුල. ඉතින් හිතනවා දැන් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා Windows 11 Lite version එක ගැන දැනුමක් ගන්නද කියලා. දැන් කට්ටිය කීප දෙනෙක් මගෙන් උත්සාහ කරලා තියෙනවා WhatsApp එකේ message එකක් යොමු කරලා ඊළඟට අවශ්‍ය කරන වීඩියෝ එක මොකක්ද කියලා දැනගන්න. ඉතින් ඔයාලටත් ඒ විදිහට කරන්න පුළුවන්. ඉතින් අද ගියේ නම් මේ Learn to China 3